ඉතින් ඔන්න ඔයගොල්ලෝ හැමෝටම අද වීඩියෝ එකේදී කතා කරන්නේ හැමෝම දන්න TRX coin earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් පිළිබඳව. ඉතින් මේකේ වීඩියෝස් මේ කියන පළවෙනි වීඩියෝ එක නෙමෙයි. ඉතින් මේකේ වීඩියෝස් මං 15කට වැඩිය දාලා තියෙනවා මගේ channel එකේ. ඉතින් මේ වීඩියෝස් බලලා ගොඩ දෙනෙක් මේ සයිට් එකෙන් earn කරනවා. මේ සයිට් එකේ ලොකු earning එකකට ගියපු කට්ටිය ඉන්නවා. ඉතින් ඒ වගේම මේ සයිට් එකට අමතරව බෝනස් එකක් විදියට ඔයාලට තවත් සයිට් එකක් මම ලබා දෙනවා. ඉතින් ඒ වගේම එක සයිට් එකක් නෙමෙයි ඔයාලට සයිට් 8ක් මම ලබා දෙනවා බෝනස් එකක් විදියට ඔයාලට මම මගේ වෙබ් එකේ අප්ලෝඩ් කරලා තියෙනවා ඔයාලට මෙන්න මේකට අදාළ පෝස්ට් එක. ඉතින් ඔයාලට මේ සයිට් වලට යනවා ලින්ක්ස් ඔයාගේ මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. මගේ වෙබ්සයිට් එකේ ඔයාලට දාලා තියෙනවා මේ වගේ වෙබ්සයිට් වල ලින්ක්ස් දාලා තියෙනවා හැම එකම රෙජිස්ටර් ලින්ක්ස්. ඉතින් අද කතා කරන වීඩියෝ එකේ මගේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් ලින්ක් 1, රෙජිස්ටර් ලින්ක් 2, රෙජිස්ටර් ලින්ක් 3 කියලා තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට මම වෙබ්සයිට් එකේ ලින්ක් ටික දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම පුළුවන් මේ විදිහට රෙජිස්ටර් වෙලා මේ වෙබ්සයිට් එකෙන් earn කරගෙන යන්න. ඉතින් අපි එහෙනම් කතා කරමු මොකද්ද මේ සයිට් එක කොහොමද මේක වැඩ කරන්නේ. ඉතින් අද ඔයාලට මම ලයිව් විඩ්‍රෝල් එකකුත් දාලා පෙන්නනවා මේ සයිට් එකෙන්. එහෙනම් ඉතින් වැඩි කතා කර කර ඉන්න ඕනේ නෑ. අපි එහෙනම් වෙබ්සයිට් එකට ගිහලා කතා කරමු මොකද්ද මේ සයිට් එක කියලා. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන වෙබ්සයිට් එකට යමු. ඉතින් වෙබ්සයිට් එකට එන්න ඕන ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට දාලා තියෙනවා. ඉතින් වෙබ්සයිට් එකට ආවට පස්සේ මේකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාලට Trustpilot වගේ වෙබ්සයිට් එකට ගියපුවම හොඳ රිවිව්ස් ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම පැයට TRX 30ක් earn කරන්න පුළුවන් කියලා මෙයාලා කියලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම සාක්ෂිත් එක්කම ඔයාලට මම පෙන්නන්නම්. ඉතින් මේකේ ගේම්ස් ප්ලේ කරලා වගේ දේවල් කරලා ඔයාලට earn කරන්න පුළුවන්. මේකේ රෙජිස්ටර් යූසර්ස්ලා ගේම්ස් ප්ලේ කරන කට්ටිය බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදියට. ඉතින් ඔයාලට මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ලින්ක් එකෙන් ආවට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඉස්සරහම පුළුවන් මෙතෙන්ට යූසර් නේම් එකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙතන වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙතන පාස්වර්ඩ් කියන තැනට හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා රිපීට් පාස්වර්ඩ් කියලා මෙන්න මෙතන උඩ දුන්න පාස්වර්ඩ් එක ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට ලබා දෙන්න. ඊට පස්සේ මෙතන රෙෆරල් කෝඩ් එක ඔටෝමැටිකලි ෆිල් වෙලා තියෙයි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙන I am a human කියන එක ටික් එක දාගෙන ඉවරලා sign up කියන බටන් එක දෙන්න විතරයි තියෙන්නේ. ඉතින් මං දැන් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපි ක්‍රියේට් කරපු ඇකවුන්ට් එකට මෙන්න මේ විදිහට ලොග් වෙන්න පුළුවන්. ඉතින් හරිම ලේසි ඇකවුන්ට් එකට ලොග් වෙන්න. වෙරිෆිකේෂන් එක කරගන්නත් එච්චර අමාරු නෑ. උඩ පින්තූරයක් දීලා තියෙනවා, ඒක සිලෙක්ට් කරන්න තියෙන්නේ. ඉතින් මේ වෙද්දි මගේ බැලන්ස් එක බලා ගන්න පුළුවන් TRX 21ක් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ වෙබ්සයිට් එකේ විඩ්‍රෝල් ගන්න තියෙන්නේ කියලා. ඉස්සරෝම විඩ්‍රෝල් එක දාලාම වීඩියෝ එක කතා කරමු. ඒ වගේම තමයි මම ගත්ත විඩ්‍රෝල් මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට හැම විඩ්‍රෝල් එකම කම්ප්ලීට් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වෙබ්සයිට් එක හරහා මම ලබාගෙන තියෙන TRX ප්‍රමාණයෙන්. ඉතින් TRX 4000ක වගේ ප්‍රමාණයක් මම මේ වෙබ්සයිට් එක හරහා earn කරලා විඩ්‍රෝ කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති පොඩි පොඩි ගණන් වලින් TRX withdraw කරලා තියෙනවා මෙන්න මේ වෙබ්සයිට් එක හරහා. ඉතින් මේ විදිහට TRX 300 ගණන් විඩ්‍රෝ කරපුවත් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් TRX 200 ගණන් විඩ්‍රෝ කරා 300 ගණන් විඩ්‍රෝ කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ලොකු TRX ප්‍රමාණයන් වලින් මම මෙන්න මේ වෙබ්සයිට් එක හරහා විඩ්‍රෝ ලබාගෙන තියෙනවා. ඉතින් එහෙනම් අදත් අපි විඩ්‍රෝල් එකක් දාමු. ඔයාලට කරන්න තියෙන්නේ මෙතන Tron address කියන තැනට ඔයාගේ Binance හරි මොකක් හරි තියෙන wallet එකක්, ඔයාගේ තියෙන Trust wallet එකක් නම් First Pay wallet එකක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඇඩ්‍රස් එක අරන් ඉවරලා ඔයාලට TRX වල USDT, sorry, TRX වල TRC20 address එක ලබා දෙන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතෙන්ට ඇඩ්‍රස් එක ලබා දෙනවා. ඊට පස්සේ amount එක මෙන්න මේ විදිහට ලබා දීලා මෙතන තියෙන I am a human කියන එක ටික් එක දාගෙන ඉවරලා අපිට පුළුවන් මෙයාලා මේ කියලා තියෙන පින්තූරේ සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට කියලා තියෙන පින්තූරේ සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන withdraw button එක available වෙනවා. ඉතින් withdraw button එක available වුණාට පස්සේ අපිට පුළුවන් withdrawal එකක් දාන්න. ඉතින් ඒ විදිහට withdrawal එකක් දාපුවම සාමාන්‍ය විනාඩි ගාණක් ඇතුළත, ඒ කියන්නේ ලොකු ටයිම් එකක් යන්නේ අපිට සාමාන්‍ය විනාඩි 15ක් විනාඩි 20ක් සාමාන්‍යයෙන් උපරිම යන්නේ විනාඩි 15ක් වගේ තමයි යන්නේ. ඉතින් මේ විදිහට ගියාට පස්සේ අපිට withdrawal එක එනවා. ඉතින් මේ විදිහට ඔයාට withdrawal එකක් දාගන්න තියෙන්නේ. ඉතින් අපි දැන් මේකේ earn කරන්න තියෙන ඔප්ෂන් ටිකට ගියොත් එහෙම ඔයා ඉස්සරවම මෙතන පෙන්නයි වගේ verify කියලා බටන් එකක්. ඉතින් එන්න ඒක ටච් කරලා ඔයාට ඊමේල් එක වෙරිෆයි කරගන්න ඕනේ. ඉතින් මේල් එක වෙරිෆයි කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ බෝනස් පර්සන්ට් කියන ඔප්ෂන් එක මෙතන දැන් 0 නේ මගේ තියෙන්නේ. ඔයාට මෙතනදී බෝනස් පර්සන්ට් ඔප්ෂන් එකේදී 10ක් මෙතන අවైలබල් වෙලා පෙන්නයි. ඒකෙදි ඔයාට TRX 150 දක්වා earn කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ වාසනාව මත තමයි ඔයාට මේකේ earning එක තීරණය වෙන්නේ. ඉතින් මෙතන තියෙන රෝල් බටන් එක දුන්නට පස්සේ මෙතන වැටෙන අංකයක් මෙන්න මේ ඒ කියන්නේ මේ තියෙන අංකයක් මෙතන වැටුනොත් ඔයාට ඒ ඉස්සරහින් තියෙන ගාන හම්බ වෙනවා. ඉතින් 10,000 වගේ වැටුනොත් මෙතන ඔයාට TRX 150ක් වෙනවා. ඒ වගේම මේ අතර ගානක් වැටුනොත් TRX 15ක් ඒ විදිහට හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව මෙතන හර්වලි පර්සන්ට් කියන එකට ගියාට පස්සේ අපිට ටිකක් යටට යන්න තියෙනවා. ඉතින් යටට ගියාට පස්සේ මෙතනදී පැයෙන් පැයට පර්සන්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මාස්ටර් කියන ලෙවල් එකට අපි ගියොත් එහෙම ඔයාලට TRX 30ක් පැයකට earn කරගන්න පුළුවන්. ඉතින් ඔයා පැය 24ක් දවසේ පැය 10ක් මේක earn කරත් TRX 300ක් ඔයාට 300ක් 400 500ක් දවසකට earn කරගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ මෙතන තියෙන human කියන එක ටික් එක දාලා ඔයාට මෙන්න මේ විදිහට අපිට පින්තූරය සිලෙක්ට් කරන්න එනවා. ඉතින් මේ විදිහට පින්තූරයක් සිලෙක්ට් කරලා ඔයාට මෙතන ක්ලේම් බටන් එක දෙන්න තියෙන්නේ. ඉතින් දැන් ඔයාට ප්‍රශ්නයක් තියෙනවානේ මේ මාස්ටර් ලෙවල් එකට යන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට මාස්ටර් ලෙවල් එකට යන්න නම් ඔයාට කරන්න තියෙන්නේ මේකේ ගේම්ස් ප්ලේ කරන්න ඕනේ. ඉතින් මේ පර්සෙට් කරා කියලා ඔයාට සාමාන්‍යයෙන් earn වෙන්නේ නෑ. ඒ කියන්නේ මේක පිරෙන්නේ නෑ. ඔයාට ගේම්ස් ප්ලේ කරොත් විතරයි මේකෙදි මේක ෆිල් වෙන්නේ. ඉතින් ඔයාලා ගේම්ස් ප්ලේ කරද්දි ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ඉරි කෑලි තුන ටච් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන ගේම්ස් වලට යන්න. මම මේ ලේසිම ට්‍රික් එකක් කියන්නේ ලෙවල් එක වැඩි කරගන්න. ඔයා මේ මයින්ස් කියන ගේම් එකට යන්න. මේකට ගියාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ තියෙන මුළු බැලන්ස් එකම මේකට ඇඩ් කරගන්න. ඉතින් ඔයාට ඔයාගේ අතේ තමයි ඒක තීරණය වෙන්නේ. ඒකල මෙතන බෝම්බ එකකට ටික් එක දාගන්න. බෝම්බ එකකට ටික් එක දාගෙන ඉවර වෙලා එතකොට තියෙන්නේ එක බෝම්බයයි. මේ කොටු 25ෙම තියෙන එක බෝම්බයයි. එතකොට ඔයාට මෙන්න මේක දුන්නට පස්සේ මෙතන කොටු සිලෙක්ට් කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට කොටු සිලෙක්ට් කරද්දි ඔයා අර්න් කරන ගානට අනුව නෙමෙයි ඔයාගේ පිරෙන්නේ. අතන ප්‍රොෆිට් එක පිරෙන්නේ මෙතන අපි සිලෙක්ට් කරන කොටු ගානට. ඔයා හිතන්නකෝ ඔයාගේ TRX ඔයා මේකට සාමාන්‍යයෙන් ඉස්සරවම වැඩ කරන්න ඔන්න TRX 100ක් ඩිපොසිට් කරගත්තා කියලා. TRX 100ක් ඩිපොසිට් කරොත් ඔයාට සාමාන්‍යයෙන් එක මේ විදිහට එක කොටුවක් සිලෙක්ට් කරොත් TRX 100ක ලෙවල් එක අප් වෙනවා. ඒ කියන්නේ TRX 100ක් එතන ෆිල් වෙනවා. එතකොට ඔන්න දැන් මගේ බෝම්බයක් සිලෙක්ට් වුණා. ඉතින් බෝම්බයක් සිලෙක්ට් වුණත් ලෙවල් එක අප් වෙනවා. එතකොට ඔයා රිස්ක් එකක් ගන්න ඕනේ. එතකොට ඔයාට පොඩි රිස්ක් එකක් තියෙනවා එතනදී. හැම වෙලේම ගේම් ප්ලේ කරන්න යන්නත් එපා. දැන් මෙතන TRX 5000ක් earn කරොත් ඊළඟ ටාගට් එකට යන්න තියෙන්නේ. එතකොට ඊළඟ ටාගට් එකට යද්දි TRX 5000ක් අපි earn කරනවා. TRX සාමාන්‍ය 100ක් ඩිපොසිට් කරගත්තා කියලා හිතන්නකෝ. ඩිපොසිට් කරගෙන ඉවරලා TRX 100 එව්වා 50ක් කරා නම් ඔයාට සාමාන්‍යයෙන් TRX 5000 target එකට යන්න පුළුවන්. එතකොට ඔයාට ඒකෙන් ලැබෙන ප්‍රොෆිට් එක ගොඩක් වැඩි. ඊට පස්සේ ටිකෙන් ටික ඔයාට ලෙවල්ස් අප් කර කර යන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි ඔයාට earn කරන්න තියෙන්නේ. ඒ වගේම මෙතන ටයිම් වෝල් එකට ගියාට පස්සේ ඒකේ ටාස්ක් කම්ප්ලීට් කරන්න පුළුවන්. ඉතින් මං ටයිම් වෝල් එකේ ටාස්ක් කම්ප්ලීට් කරන හැටි දැන් කියන්න යන්නේ නෑ. ඉතින් ටික වෙලාවක් යන නිසා මං කලින් වීඩියෝස් හැම එකම කියලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි දාපු විත්ඩ්‍රෝල් එක මෙන්න මේ විදිහට Binance එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ලයිව්ම මම විත්ඩ්‍රෝල් එකක් දාලා ඔයාට මෙන්න මේ විදිහට මගේ Binance එකටම අරන් පෙන්නුවා. ඉතින් මෙන්න මේ විදිහට මම ගත්ත විත්ඩ්‍රෝල් එක මෙතනදී කම්ප්ලීට් වෙලා තියෙනවා. ඉතින් මං කිව්වා විනාඩි 5ක්වත් යන්නේ නෑ විත්ඩ්‍රෝල් එක වැටෙන්න කියලා. ඉතින් ඔයා ඩිපොසිට් කරන්න කැමති කෙනෙක් නම් මෙතන ඩිපොසිට් බටන් එක ටච් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන ඇඩ්‍රස් එකට මෙන්න මේ විදිහට TRX send කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාට ඇඩ්‍රස් එක මෙතන බලා ගන්න පුළුවන්. මේකට ඔයාට TRX deposit කරගන්න තියෙන්නේ. ඉතින් ඩිපොසිට් කරලත් වැඩ කරන්න පුළුවන්. නැත්තම් මේකේ ලැබෙන ෆ්‍රී ලැබෙන කොයින්ස් ටික ඔයාට ටික කාලයක් ගියාට පස්සේ විත්ඩ්‍රෝ කරගන්නත් පුළුවන්. ඉතින් මේකෙත් මම ඉස්සරෝම පොඩි ගානෙන් තමයි පටන් ගත්තේ. ඉතින් ඊට පස්සේ තමයි ටිකෙන් ටික ටිකෙන් ටික අප් කරගෙන ඇකවුන්ට් එක ලොකු ගානක් earn කරන තැනට ආවේ. ඉස්සරෝම පටන් ගන්න කෙනෙක්ට ලොකු ගානක් earn කරගන්න ටික කාලයක් යනවා. හැබැයි ඊට පස්සේ ඔයාට එතනින් පස්සේ ලොකු කාලයක් යන්නේ නෑ ඔයාට earn කරන්න. ඉතින් මේකේ ලොකු ගණන් වලින් විත්ඩ්‍රෝ ගන්න කට්ටිය ගොඩක් ඉන්නවා. ඒ වගේම මෙතන ඇෆිලියේට් මාකටිං හරහා, ඒ කියන්නේ ඇෆිලියේට් එක හරහාත් earn කරන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතනදී රෙෆරල් ලින්ක් එක තියෙනවා. මෙන්න මේක යාළුවන්ට ෂෙයා කරලා ඉන්කම් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වෙද්දිත් මගේ රෙෆරල් කෙනෙක් ඉන්නවා ගෝල්ඩ් ලෙවල් එකේ ඉන්න. එතකොට ගෝල්ඩ් ලෙවල් එක කියන්නේ සාමාන්‍යයෙන් ෆර්ස්ට් එකට ගිහිලා බැලුවොත් එහෙම අපි සාමාන්‍යයෙන් හොඳ ලෙවල් එකක්. එතකොට ගෝල්ඩ් ලෙවල් එකේ ඉන්න මෙයාට හම්බ වෙනවා පැයකට TRX 0.25ක්. එයා පැය 4ක් වැඩ කරොත් එහෙම එයාට TRX එකක් හම්බ වෙනවා. ඉතින් එයා මිනිමම් දවසකට TRX අඩුම පැය 10ක් වැඩ කරොත් සාමාන්‍ය පැය 8ක් වැඩ කරත් TRX දෙකක් හම්බ වෙනවනේ. එතකොට එයාට සාමාන්‍යයෙන් හොඳ විත්ඩ්‍රෝල් එකකට යන්න පුළුවන්. ලොකු කාලයක් යන්නෙත් නෑ. පැන්ටියම් ලෙවල් එකට වගේ යන්නත් ලොකු කාලයක් යන්නේ නෑ. ඉතින් අඩුම ඩයමන්ඩ් ලෙවල් එකටවත් ආවොත් ඔයාට හොඳ earning එකක් මේකේ ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ හැමෝම මේ වෙබ්සයිට් එක අනිවාර්යෙන් වැඩ කරන්න ගන්න. නොමිලේම වැඩ කරන්න තියෙන. ඉතින් මාත් ගොඩ කාලයක් සාමාන්‍යයෙන් අවුරුද්දක් වගේ කාලයක් ඇතුළත මේ වෙබ්සයිට් එකෙන් earn කරේ. ඉතින් ෆ්‍රී ලැබෙන වෙබ්සයිට් වලින් සත ගාණක් හරි ඔයාලා විත්ඩ්‍රෝ කරගන්න එක ඔයාලට ගොඩක් වටී කියලා හිතෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා ඔයාලට ඉන්කම් එකක් ගන්න තියෙන්නේ. ඉතින් මං හිතනවා වෙබ්සයිට් එකේ වැඩ කරන හැටි තේරෙන්න ඇති කියලා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලටත් පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා විත්ඩ්‍රෝ කරන්න. ඉතින් මම දැනට මේ සයිට් එකෙන් TRX 4000ක වගේ ප්‍රමාණයක් විත්ඩ්‍රෝ කරලා තිනවා. ආසන්න වශයෙන් ඩොලර් 450කට වගේ ආසන්න මුදලක් මේ වෙබ්සයිට් එකෙන් විත්ඩ්‍රෝ කරලා තියෙනවා. දැනට මාස 12ක වගේ කාලයක්, ආසන්න වශයෙන් අවුරුද්දක වගේ කාලයක් මේ වෙබ්සයිට් එකේ වැඩ කරනවා. මම ගොඩක් කාලයක් තිස්සේ වැඩ කරන වෙබ්සයිට් එකක්. ඒ වගේම මේ වෙබ්සයිට් එකට අමතරව මේකෙම තියෙන අනිත් වෙබ්සයිට් එක Solana coin, BNB, Matic coin, ඒ වගේම Doge coin ඒ earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකේ ලින්ක්ස් ටිකත් මං ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ නෝට් ඩවුන් කරලා තියෙනවා. ඉතින් ඒ හරහා ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් ටිකත් බලලා ඔයාලට earn කරන්න පුළුවන් ඒ වෙබ්සයිට් එකෙනුත්. ඉතින් මේකේ තියෙන ටාස්ක් කම්ප්ලීට් කරලා ඔයාලට එක්ස්ට්‍රා ඉන්කම් එකක් ගන්න පුළුවන්, ලොකු ඉන්කම් එකක් ගන්න පුළුවන්, ගේම්ස් ප්ලේ කරන්න අපිට මුදල් හොයා ගන්න පුළුවන් ටාස්ක් කම්ප්ලීට් කරලා. ඉතින් මාත් ටාස්ක් කම්ප්ලීට් කරලා ලොකු මුදලක් මේකේ earn කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔන්න මේ විදිහට earn කරලා withdraw ලබා ගන්න. ඉතින් එහෙනම් අපි තවත් කන්ටෙන්ට් එකකින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් ඉතින් හැමෝටම සුබම සුබ දවසක්..